iPhone කියලා පිළිගන්න ChatGPT video series එකේ අලුත්ම වීඩියෝ එකට ඔයාව මම මේ වීඩියෝ එක කතා කරන්න බලාපොරොත්තු වෙනවා ChatGPT එකට අලුතින්ම ආව අප්ඩේට් එක ගැන. එහෙමත් නැත්නම් ChatGPT August 3 version එක ගැන මම මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තමයි මෙන්න මේ අප්ඩේට් එකට අදාළව FAQ ගැනත් මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා මෙන්න මේ වීඩියෝ එකේදී. ඔයා මගේ channel එක අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන notification bell icon එක on එකේ තියාගන්න. එතකොට ඔයාලට පුළුවන් මම මේ වගේ අලුත්ම වීඩියෝ එකක් දාපුවාම ඒ වීඩියෝ එක notification එකක් විදියට ඔයාගේ ළඟටම ගෙන්න ගන්න. ඔයාලට බලා ගන්න පුළුවන් ChatGPT එකේ UI එක එහෙමත් නැත්නම් user interface එක පවා ගොඩක් දුරට වෙනස් කරලා තියෙනවා. GPT-4 කියන මොඩල් එක අපිට ChatGPT free account එකේදී බලා ගන්න ලැබුණේ නැහැ. හැබැයි අලුත් update එකෙන් පස්සේ අපිට GPT-4 කියන මොඩල් එක බලා ගන්න පුළුවන්. ඔයා මෙතන තියෙන GPT-4 කියන මොඩල් එක ගාවට ගියාට පස්සේ ඔයාට lock icon එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට එතනින් පහලින් බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ GPT-4 මොඩල් එකට අදාළ විස්තර ටිකක් ඒගොල්ලෝ එතන highlight කරලා තියෙනවා. ඒගොල්ලෝන්ගේ GPT-4 මොඩල් එක ඇයි විශේෂ වෙන්නේ කියලා. ඒ වගේම මෙතෙන්දී අපිට බලා ගන්න පුළුවන් මේක plus users ලට විතරයි පාවිච්චි කරන්න පුළුවන් කියලා ඒගොල්ලෝ පෙන්නලා දීලා තිනවා. ඒ වගේම තමයි මෙන්න මේ GPT-4 එකේ තියෙන limitations ගැනත් ඒගොල්ලෝ අපිට මෙතෙන්දී කියලා දීලා තිනවා. මේක එක්තරා විදිහක පොඩි marketing tricks එකක් විදිහට අපිට කියන්න පුළුවන්. මොකද අපිට කලින් මේක බලා ගන්න පුළුවන්කමක් තිබ්බේ නැහැ. ඒ වුණාට දැන් අපිට මේක free account එකේදී පවා බලා ගන්න පුළුවන්. මොකද එතකොට අපිට මෙන්න මේ ChatGPT Plus කියන එක අනිවාර්යයෙන්ම buy කරන්න හිතන හින්දා. ChatGPT August 3 version update එක එන්න කලින් අපිට home screen එකේ බලා ගන්න පුළුවන් උනේ ChatGPT අදාළ examples, capabilities, limitation වගේ දේවල් ටිකක්. ඒ වුණාට මෙන්න මේ ChatGPT August 3 version එකෙන් පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ templates ටිකක්. උදාහරණයක් විදිහට plan a trip, suggest fun activities, brainstorm names, give me ideas මෙන්න මේ වගේ templates ටිකක් තමයි අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ අපේ home screen එකේදී. ඒ වගේම තමයි දකුණු පැත්තේ පහළ කෙළවරින්ම අපිට බලා ගන්න පුළුවන් question mark එකක් තියෙනවා. අපිට පුළුවන් මෙන්න මේක ක්ලික් කරගන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් help and FAQ කියලා තියෙන option එකක්. ඒ වගේම keyboard shortcuts කියලා option එකක් තියෙනවා. ඔයාලට මතක ඇති අපිට කලින් නම් මෙන්න මේ help and FAQ කියන option එක හම්බෙලා තිබ්බා. ඒ වුණාට මෙන්න මේ keyboard shortcut කියන option එක අපිට හම්බෙලා තිබ්බේ නැහැ. ඉතින් අපිට පුළුවන් මෙන්න මේක මෙන්න මෙහෙම ක්ලික් කරලා බලන්න මොනවද තියෙන shortcut කියලා. මෙන්න මේ වගේ ටිකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතෙන්දී මේගොල්ලෝ අපිට පහසුකමක් දීලා තියෙනවා අපේ mouse එක භාවිත කරන්නේ නැතුවම මෙන්න මේ ChatGPT කියන AI එක use කරන්න. ඒ වගේම තමයි regenerate කියන බටන් එක කලින් වලට මතක නම් කොළ පාටින් center වෙන්න තමයි බලා ගන්න පුළුවන්කම තිබුණේ. ඒ වුණාට දැන් අපේ මෙන්න මේ prompt box එකේ උඩ කෙරවලින් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ regenerate කියන බටන් එක. අපිට තව UI change එක බලා ගන්න පුළුවන් අපේ නම ක්ලික් කරාට පස්සේ. ඔයාලට මතක නම් අලුත් අප්ඩේට් එක එන්න කලින් අපේ නම ක්ලික් කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් උනේ logout, settings, help and FAQ, clear conversations කියන option 4. ඒ වුණාට අලුත් අප්ඩේට් එකෙන් පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ logout, settings, ඒ වගේම custom instruction කියන මෙන්න මේ option 3 විතරයි. මම කලින් වීඩියෝ එක කරලා තියෙනවා මෙන්න මේ settings ඒ වගේම logout කියන option දෙක ගැන. අපි දැන් බලමු මොකද්ද මේ custom instruction කියන්නේ කියලා. ඔයා custom instruction කියන option එකට ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ introducing custom instruction කියලා message එකක් බලා ගන්න පුළුවන්. ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන තියෙන okay කියන බටන් එක ක්ලික් කරගන්න. ඔයා okay කියන බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ UI එකක්. මේ custom instruction කියන එක ChatGPT free account වලට වගේම ChatGPT Plus account වලත් ලැබිලා තියෙනවා. ඒ වගේම web, Android, iOS කියන මේ හැම device එකකටවත් මෙන්න මේ custom instruction කියන option එක ඒගොල්ලෝ දීලා තියෙනවා. ඒ වගේම මේ custom instruction කියන option එක එක්සත් රාජධානිය යුරෝපය වගේ රටවල් වලට දැනට ලබා දීලා නැහැ. මේකේ UI එක ගැන කතා කරනවා නම් මුලින්ම අපිට බලා ගන්න පුළුවන් custom instruction කියලා තියෙනවා. ඒ වගේම මෙතනින් අපිට බලා ගන්න පුළුවන් learn more කියලා බටන් එකක් තියෙනවා. ඒ වගේම ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපෙන් ප්‍රශ්න ටිකක් අහලා තියෙනවා. පළවෙනි ප්‍රශ්නේ විදියට what would you like ChatGPT to know about you to provide better response? ඒ වගේම අපෙන් දෙවෙනි ප්‍රශ්නයක් විදියට අහලා තිනවා how would you like ChatGPT to respond? මෙන්න මේ වගේ ප්‍රශ්න දෙකක් ඒගොල්ලෝ අහලා තිනවා. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන අපිට මෙන්න මේ අහලා තියෙන ප්‍රශ්න දෙකටම උත්තර දෙන්න ඒගොල්ලෝ character 1500ක limitation එකක් දීලා තියෙනවා. ඒ වගේම අපිට බලා ගන්න පුළුවන් short tips කියලා තියෙනවා. මෙන්න මෙතන පොඩි උදව්වක් දීලා තියෙනවා කොහොමද මෙන්න මේ ප්‍රශ්නෙට අපි උත්තර දෙන්න ඕන කියලා. ඔයාලට පහළදිත් බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ short tips එහෙම නැත්නම් high tips කියන මෙන්න මේ option එක. ඒ වගේම අපිට බලා ගන්න පුළුවන් enable for new chats කියලා තියෙනවා පොඩි toggle button එකක්. ඒ වගේම අපිට cancel save කියලා option එකක් තියෙනවා. මෙන්න මේ ටික තමයි අපිට ප්‍රධාන වශයෙන් මෙන්න මේ
UI එකේදී බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. අපි දැන් බලමු මෙන්න මෙතන තියෙන show tips කියන මෙන්න මේ option එක use කරගෙන කොහොමද අපි මේ අහලා තියෙන පළවෙනි ප්‍රශ්නෙට උත්තර දෙන්නේ කියලා. මෙතෙන්දී මුලින්ම අහනවා where are you based කියලා. මෙතෙන්දී අපිට උත්තරයක් විදිහට දෙන්න පුළුවන් අපි ජීවත් වෙන තැන ගැන. උදාහරණයක් විදිහට මම ශ්‍රී ලංකාවේ ජීවත් වෙන කෙනෙක්. මෙන්න මේ වගේ උත්තරයක් ඔයාලට දෙන්න පුළුවන්. ඔයා කොතනද ඉන්නේ කියලා කියන්න ඔයාලට පුළුවන් මෙන්න මේ පළවෙනි ප්‍රශ්නෙට අනුව. ඊළඟට බලා ගන්න පුළුවන් what do you do for work කියලා. ඒ කියන්නේ මෙතෙන්දී අපෙන් අහන්නේ ප්‍රධාන වශයෙන් අපේ රැකියාව මොකක්ද කියලා. ඒ වගේම තමයි ඊළඟ ප්‍රශ්නේ විදිහට what are you hobbies and interest කියලා අහලා තිනවා. ඔයාලට පුළුවන් ඔයාගේ විනෝදාංශ ඒ වගේම ඔයා මොනවටද වැඩියෙන්ම කැමති දේවල් ගැන මෙතෙන්දී කියන්න. හතරවෙනි ප්‍රශ්නේ විදිහට අපෙන් අහනවා what subject can you talk about for hours? මෙතෙන්දී අහන්නේ ඔයාට මොනවද වැඩියෙන්ම experience තියෙන්නේ කියලා. අවසාන වශයෙන් අහන්නේ what are you some goals you have? ඒ කියන්නේ අපිට තියෙන අපේ goals මොනවද කියලා අහන්නේ මෙතෙන්දී. ඔයාට තියෙන්නේ ඔයාගේ තියෙන goals ගැන පොඩි විස්තරයක් මෙන්න මේ ප්‍රශ්නෙට උත්තරයක් විදිහට දෙන්න. පළවෙනි ප්‍රශ්නේ විදිහට අපෙන් ප්‍රධාන වශයෙන් අහන්නේ අපි ගැන විස්තර. ඒ වගේම තමයි දෙවෙනි ප්‍රශ්නේදී අහන්නේ ChatGPT generate කරලා දෙන response මොන විදිහටද ලබා දෙන්න ඕනේ. එහෙම නැත්නම් අපි මොන වගේ response එක generate කරලා දෙනවලද කැමති කියන එක තමයි මෙන්න මේ දෙවෙනි ප්‍රශ්نين ඒගොල්ලෝ අහන්නේ. දෙවෙනි අහන ප්‍රශ්නේ තමයි how would you like ChatGPT to respond? මෙතෙන්දී අපි කියන්න ඕනේ ChatGPT අපිට generate කරලා දෙන response මොන විදිහටද දෙන්න ඕනේ කියලා. අපි ඒක තව ටිකක් විස්තර ඇතිව බලමු. මෙන්න මේ tips එක පාවිච්චි කරලා. මුලින්ම අපෙන් අහනවා how formal or casual should ChatGPT be කියලා. ඒ කියන්නේ මෙතෙන්දී අපි කියන්න ඕනේ අපිට generate කරලා දෙන උත්තර official විදිහට නැත්නම් unofficial විදිහට දෙන්න ඕනේ කියලා. ඊළඟට අපෙන් අහන ප්‍රශ්නේ තමයි generate කරන response එක සාමාන්‍යයෙන් ටිකක් දිග එකක්ද එහෙමත් නැත්නම් කෙටි එකක්ද වෙන්න ඕනේ කියලා. උදාහරණයක් විදිහට ඔයා ගොඩක් ලොකු විස්තර කියවන්න කැමති නැති කෙනෙක් නම් ඒ වගේම ඔයාට අවශ්‍ය කෙටි උත්තර නම් නැත්නම් වෙනත් විදිහට කියනවා නම් short and sweet උත්තර වලට කැමති නම් ඔයාට පුළුවන් මෙන්න මේක ගැන මෙතෙන්දී සඳහන් කරන්න. ඊළඟට අපිට කියන්න පුළුවන් ChatGPT අපිට කොහොමද කතා කරන්න ඕනේ කියලා. උදාහරණයක් විදිහට hello sir, hi damit මෙන්න මේ වගේ කැමති දෙයක් ඔයාට මෙතෙන්දී ChatGPT කියන්න පුළුවන්. අවසාන වශයෙන් අපෙන් අහනවා ChatGPT අපිට generate කරලා දෙන response වලදී ChatGPT ගේ opinion ඇතුළත් කරන්න ඕනද එහෙමත් නැත්නම් ChatGPT මධ්‍යස්ථව ඒ කියන්නේ අපිට අවශ්‍ය දේ විතරක් ලබා දෙන්න ඕනද කියලා. මෙන්න මෙතෙන්දිත් ඔයාට කැමති විදිහට ගොඩක් විස්තර ඇතිවද එහෙමත් නැත්නම් ගොඩක් explanation එක්කද මේ උත්තරය ඕනේ එහෙමත් නැත්නම් කෙටි විදිහටද explanation නැතුවද ඔයාට මෙන්න මේ response එක generate කරලා දෙන්න ඕනේ කියලා ඔයාට ChatGPT කියන්න පුළුවන්. ඔයාට පුළුවන් මේ ප්‍රධාන වශයෙන් අහලා තියෙන ප්‍රශ්න දෙකට මෙන්න මේ tips භාවිතා කරලා උත්තර දෙන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් පාලා තියෙන මෙන්න මේ save කරන බටන් එක පාවිච්චි කරලා ඔයාගේ මෙන්න මේ custom instruction ටික save කරගන්න. ඒ වගේම තමයි ඔයාට බලා ගන්න පුළුවන් toggle button එකක් තියෙනවා enable disable කියලා. මෙන්න මේ වගේ option දෙකකින් අපිට මේ toggle button එක බලා ගන්න පුළුවන්. ඔයා මෙතෙන්දී custom instruction enable කරත් ඔයා මෙන්න මේ enable කරපු වෙලාවෙ ඉඳන් පටන් ගන්න හැම new chat එකකදීම එයා ඔයාගේ custom instruction ටික පාවිච්චි කරනවා ඔයාට response එකක් generate කරලා දෙන්න. ඒ වගේම තමයි ඔයාට පුළුවන් ඔයා හදාගත්ත custom instruction edit කරන්න ඒ වගේම delete කරන්නත් පහසුකම් ඒගොල්ලෝ දීලා තියෙනවා. අපි මේ custom instruction කියන option එක use කරලා idea එකක් අරගෙන බලමු. chef කෙනෙක් විදියට, developer කෙනෙක් විදියට, ඒ වගේම student කෙනෙක් විදියට, ඒ වගේම සාමාන්‍ය පුද්ගලයෙක් එහෙම නැත්නම් householder කෙනෙක් විදියට කොහොමද අපිට response generate වෙන්නේ කියලා. මම මෙතනදී මුලින්ම මම chef කෙනෙක් විදියට custom instruction ටිකක් දීලා දිනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මම මෙතනදී කියලා දිනවා මම chef කෙනෙක් කියලා. ඒ වගේම මට ලොකු experience එකක් නැහැ කියලා දිනවා මම උයන්න. ඒ වගේම මම කියලා දිනවා මට generate වෙලා එන response එක table format එකකින් ඒ වගේම option තුනක් එක්ක එන්න ඕන කියලා මම මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන්. මම මේක enable කරලා දිනවා. ඒ වගේම මම මෙතනදී යන්නේ මේක මෙන්න මෙහෙම save කරගන්න. ඊට පස්සේ මට අහන්න ඕන ප්‍රශ්නේ මම මෙන්න මෙහෙම අහනවා. අපි බලමු අපිට මොන වගේ response එකක් generate වෙලා එයිද කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. එතෙන්දී එයා මට option ටිකක් දීලා දිනවා. එහෙම නැත්නම් මට ඕන වෙලා තිබ්බ recipe ටිකක් මෙයා මෙන්න මෙහෙම මට table format එකකින් දීලා තියෙනවා. අපිට බලා ගන්න පුළුවන්. අපි බලමු මෙන්න මේ අපේ custom instruction කියන එක off කරලා අපිට මොන වගේ response එකක්ද ලැබෙන්නේ කියලා. මම මෙන්න මෙහෙම මේක off කරගන්නවා. off කරලා මෙතනින් save කරගන්නවා. ඊට පස්සේ මම කලින් අහපු ප්‍රශ්නේ මෙන්න මේ විදිහට අහනවා. අපි බලමු මොන වගේ response එකක් අපිට හම්බ වෙනවද කියලා. දුවාට මෙතනදී බලා ගන්න පුළුවන්. එයා මං දීපු කලින් response එක එහෙම නැත්නම් මම කලින් දීපු instruction එක එයා මතක තියා ගන්නවා. ඉතින් මට my custom instruction එක අයින් කර ගන්න ඕන නම් මට වෙනවා මෙතනදී අලුත් chat එකක් පාවිච්චි කරන්න. මෙන්න මේ විදිහට මෙන්න මෙහෙම මම paste කර ගන්නවා.
ඊට පස්සේ මෙන්න මෙතනින් send කරනවා. අපි බලමු මොන වගේ response එකක් අපිට generate වෙයිද කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ response එකක් අපිට එයා generate කරලා දීලා තියෙනවා. මෙතෙන්දී මම custom instruction එක enable කරේ නැහැ. මම ඒක disable කරලා new chat එකකින් open කරගත්තේ. ඒකින්ද ඔයාලට මෙතෙන්දී බලා ගන්න වෙන්නේ නැහැ table format එකක්. මම දෙවෙනියට try කරන්න හදන්නේ software developer කෙනෙක් විදිහට මම මෙතෙන්දී software developer කෙනෙක් කියලා තිනවා. ඒ වගේම මම වැඩියෙන්ම භාවිත කරන්නේ Java language එක කියලා මම මෙතෙන්දී mention කරලා තියෙනවා. ඒ වගේම තමයි මම code එකක් ඇහුවාට පස්සේ ඒ code එක explanation නැතුව මට අවශ්‍ය code එක විතරක් දෙන්න කියලා තියෙනවා. ඒ වගේම most efficient solution එක මට ලබා දෙන්න කියලා මම කියලා තියෙනවා. මම මෙතෙන්දී මෙන්න මේක enable කරලා තියෙනවා. ඒ වගේම මම මේක මෙන්න මෙහෙම save කරගන්නවා. save කරලා මට ඕන ප්‍රශ්නේ මම අහන්න යන්නේ. මම මෙතෙන්දී අහන්න යන්නේ මෙන්න මේ වගේ Fibonacci sequence එක ගැන. අපි බලමු අපිට generate වෙලා එන උත්තරේ මොන වගේද කියලා. අපි දැන් මේ ප්‍රශ්නේම අහලා බලමු ChatGPT එකෙන් custom instruction off කරලා new chat එකක් open කරගෙන අපිට මොන වගේ response එකක්ද generate කරලා දෙන්නේ කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ response එකක් තමයි අපිට generate කරලා දීලා තින්නේ. අපේ කලින් code එකට මේක ටිකක් complex එහෙම නැත්නම් ටිකක් දිග වැඩි. ඒ කියන්නේ මේකේ accuracy එක ගොඩක් අඩු වෙන්න පුළුවන්. ඉඩකඩ ගොඩක් වැඩි. ඒ වගේම මෙතන අපිට explanation දීලා තියෙනවා line එකකින් line එකට මොකද වෙන්නේ කියලා. ඔයාලට මෙන්න මේ විදිහට අපිට generate කරලා දීපු response එක බලා ගන්න පුළුවන් අපේ custom instruction නැතුව. මම තුන්වෙනි විදිහට try කරන්න හදන්නේ student කෙනෙක් විදිහට custom instruction එකක් දීලා අපි බලමු කොහොමද අපිට response generate වෙන්නේ කියලා. මම මෙතෙන්දී මට ඕන instruction ටික දීලා ඉවරයි. මම දැන් යන්නේ මෙන්න මෙතන තියෙන save කියන button එක මෙන්න මෙහෙම click කරගන්න. click කරලා ඉවරලා මට ඕන ප්‍රශ්නේ මම මෙතනින් මෙන්න මෙහෙම paste කරලා send කරගන්නවා. මම මෙතනදී මගේ ප්‍රශ්නේ විදිහට මම අහුවේ හඳ ගැන important things ටිකක් කියන්න කියලා. ඔයාලට බලා ගන්න පුළුවන්. මම එතෙන්දී අහුවා වාසිය වාසි. එහෙම නැත්නම් මගේ instruction වලදී මම කිව්වා මට ඕනේ වාසිය වාසි විදිහට table එකක් විදිහට කියලා. ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන්. මම එතන කිව්ව විදිහට මට ඕන උත්තරය මට generate කරලා දීලා තිනවා. අපි දැන් බලමු මෙන්න මේ response එකම අපේ custom instruction එක off කරලා මොන වගේ එකක්ද ලැබෙන්නේ කියලා. මම මෙන්න මේ විදිහට ගිහිල්ලා custom instruction එක off කරගන්නවා. off කරලා මෙතනින් save කරගන්නවා. ඊට පස්සේ මෙතනින් new chat එකක් open කරගෙන මගේ question එක මම මෙන්න එහෙම paste කරලා send කරනවා. අපි බලමු අපිට මොන වගේ response එක generate කරලා දෙයිද කියලා. ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන් ChatGPT අපිට response එකක් generate කරලා දීලා තියෙනවා. මම අහපු ප්‍රශ්නට අදාළ වෙන විදිහට ඒ වුණාට මෙතනදී කරුණු ගොඩක් වැඩි. ඒ කියන්නේ මේක point විදිහට නෙමෙයි තියලා තියෙන්නේ. මට මෙතනදී මට අවශ්‍ය point එක හොයාගන්න එහෙම නැත්නම් මට අවශ්‍ය කරුණු හොයාගන්න ලොකු වෙහෙසක් දරන්න වෙනවා. අවසාන වශයෙන් මම මෙතනදී try කරන්න හදන්නේ
සාමාන්‍ය පුද්ගලයෙක් කෙනෙක් නැත්නම් හවුස් හෝල්ඩර් කෙනෙක් කොහොමද කස්ටම් ඉන්ස්ට්‍රක්ෂන් දෙන්නේ කියලා මම මෙතෙන්දී මම ගැන පොඩි විස්තරයක් සඳහන් කරලා දෙනවා. ඒ වගේම මට කොහොමද රෙස්පොන්ස් එක ජෙනරේට් වෙන්න ඕන කියලා මම මෙතෙන්දී ChatGPT කියලා තියෙනවා. මම දැන් යන්නේ මෙන්න මේක සේව් කරලා මගේ ක්වෙස්චන් එක එහෙම නැත්නම් මට වෙන්න ඕන දේ ChatGPT කියන්න. මම මෙන්න මේක සේව් කරගන්නවා. සේව් කරලා මට අදාළ ප්‍රශ්නේ මම මෙන්න මෙහෙම අහගන්නවා ChatGPT එකෙන්. අපි බලමු අපිට ජෙනරේට් වෙන රෙස්පොන්ස් එක කොයි වගේ වෙයිද කියලා. ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන් මම අහපු ප්‍රශ්නට අදාළව මම දීපු කස්ටම් ඉන්ස්ට්‍රක්ෂන් අදාළ කරගෙන එයා මට රෙස්පොන්ස් එක ජෙනරේට් කරලා දීලා තියෙනවා මෙන්න මේ විදිහට. අපි දැන් බලමු මෙන්න මේ කස්ටම් ඉන්ස්ට්‍රක්ෂන් එක ඕෆ් කරගෙන අලුත් chat එකක් දාගෙන අපිට මොන වගේ රෙස්පොන්ස් එකක්ද ChatGPT ජෙනරේට් කරලා දෙන්නේ කියලා. මම මෙන්න පේස්ට් කරලා සෙන්ඩ් කරනවා. අපි බලමු ජෙනරේට් වෙන රෙස්පොන්ස් එක මොන වගේද කියලා. කස්ටම් ඉන්ස්ට්‍රක්ෂන් ඕෆ් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් එයා ගොඩක් විස්තර ඇතුව අපිට අවශ්‍ය දේ කරලා දීලා තියෙනවා. අපි දැන් බලමු මෙන්න මේ කස්ටම් ඉන්ස්ට්‍රක්ෂන් වලට අදාළව FAQ ටිකක්. පළවෙනි ප්‍රශ්න විදිහට මම තෝරගන්නවා අපි ChatGPT එකෙන් ජෙනරේට් කරගන්න රෙස්පොන්ස් එකක් ලින්ක් එකක් භාවිතා කරලා ෂෙයා කරොත් ඒ ලින්ක් එකෙන් අපේ රෙස්පොන්ස් බලන කෙනාට අපේ කස්ටම් ඉන්ස්ට්‍රක්ෂන් පෙන්වනවාද? මේකට පිළිතුර වෙන්නේ ඇත්තම නැහැ. කස්ටම් ඉන්ස්ට්‍රක්ෂන් කියන්නේ personal details එකක් හින්දා මේක කාටවත් පෙන්වන්නේ නැහැ. දෙවෙනි ප්‍රශ්නේ විදිහට මම තෝරගන්නවා කස්ටම් ඉන්ස්ට්‍රක්ෂන් එකක් දෙන්න කැරක්ටර් ලිමිට්ස් එකක් තියනවාද? මේකට උත්තරේ වෙන්නේ ඔව්. අකුරු එහෙමත් නැත්නම් කැරක්ටර් 1500කට සීමා වෙනවා අපේ කස්ටම් ඉන්ස්ට්‍රක්ෂන් එක. තුන්වෙනි ප්‍රශ්නේ විදිහට මම තෝරගන්නවා අපි ChatGPT එකෙන් data export කරොත් ඒ export කරන data වලට අපේ custom instruction එක ඇතුළත් වෙනවද? මේකට පිළිතුර වෙන්නේ ඔව්. ඒ වගේම තමයි අවසාන ප්‍රශ්න විදිහට මම තෝරගන්නවා අපේ OpenAI account එක delete කරොත් අපේ custom instruction delete වෙනවද? මේකට උත්තරේ වෙන්නේ OpenAI account එක delete කරලා දවස් 30ක් ඇතුළත අපේ custom instruction delete වෙනවා. ඒ වගේම තමයි අපි අපේ data ChatGPT model එකේ performance එක වැඩි කරන්න දීලා තියෙනවා නම් ඒවා වෙනම identify කරගෙන ඒවා ඉවත් කිරීමේ අවස්ථාවක් තියෙනවා. මෙන්න මේ විස්තර ටික තමයි ChatGPT August 3 version එකේ අලුත්ම update එක ගැන තොරතුරු.